අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක්ම ලේසි ඩෙවිල් චිකන් රෙසිපි එකක්. වැඩි වැඩ මුකුත් නැතුව හරිම ලේසියෙන් ඔයාලට මේක හදාගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක බලන්නකෝ. To my YouTube channel. අද උදේ වැඩ වගේකට ගිහිල්ලා ගෙදර ආවා. දැන් ටිකක් හවස වෙලා තියෙන්නේ. මට හිතුණා අද ඩිනර් එකට ගෙදර කට්ටියට ඩෙවිල් චිකන් එකක් හදලා දෙන්න. මම හිතුවා තනියෙන් මේක හදන්න නැතුව උගලොත් එක්ක හදනවා කියලා. ගොඩක් කට්ටිය රෙසිපි එකක් බලනකොට හොයන්නේ පුළුවන් තරම් ඉක්මනට හදාගන්න පුළුවන් තරම් අඩු ඉන්ග්‍රීඩියන්ට්ස් ගන්නක් තියෙන පුළුවන් තරම් ලේසි රෙසිපි එකක්. ඉතින් ඒක නිසා මම අද ඩෙවිල් චිකන් එකක් ඉක්මනටම හදන්න අඩු ඉන්ග්‍රීඩියන්ට්ස් ගන්නකින් හැබැයි ගොඩක් රස විදියට හදන හැටි ඔයගොල්ලෝ දෙක ෂෙයා කරගන්න. මේක මම ඩෙවිල් චිකන් හදන එක ක්‍රමයක්. මම හිතනවා මේක ඕගොල්ලොන් ගොඩක් ආස වෙයි. මොකද මේක ගොඩක්ම ලේසි නිසා. මගේ channel එක subscribe කරන්න අමතක කරන්නේ නැතුව මගේ videos එක අලුතෙන් join වෙන ඕගොල්ලන්ව මම ගොඩාක් ආදරේ පිළිගන්නවා. මගේ channel එකත් එක්ක හැමදාම join වෙලා ඉන්න ඔයාලට මම ගොඩක් ආදරේ. ඉතින් එහෙනම් අපි යමු ඉක්මනටම prepare කරන්න පටන් ගන්න. හරි, අනේ ඉස්සලම මම චිකන් ටික ලෑස්ති කරගත්තා. මෙතන තියෙනවා චිකන් ග්‍රෑම් 500ක්. හොඳට වොෂ් කරලා කට් කරලා දැන් මෙතන තියෙන්නේ. මම ඔයාලට එකින් එක ඕන වෙන හැම ඉන්ග්‍රීඩියන්ට් එකක්ම කියන්නම්. ඉතින් අපි හදන්න පටන් ගමු. මම ඉස්සලම මේ විදියට කොකනට් ඔයිල් ටිකක් ලිපේ තියාගන්නවා. ඔයිල් චුට්ටක් වැඩියෙන් දාන බය වෙන්න එපා. මොකද මේ ඔයිල් ටික ඔක්කොම ඩිෂ් එකට ඇඩ් වෙන්නේ නැහැ. ඒක පස්සේ අපි අයින් කරනවා. හරි. ඒක නිසා චිකන් ටික ෆ්‍රයි වෙන තරම් සෆිෂන්ට් ඔයිල් ප්‍රමාණයක් ඔයා මේකට පාවිච්චි කරන්න ඕනේ. දැන් ඔයිල් එක හීට් වීගෙන එන්නේ. එතකොට චිකන් ටික දැන් ඇඩ් කරන්න ඕනේ. මම චිකන් ටික ඔයිල් එකට ඇඩ් කරා. දැන් මේකට ඉස්සලම ලුණු දානවා. ඊට පස්සේ ගම්මිරිස්. ඊට පස්සේ කහචොටක්. චිකන් කුක් කරනකොට සාමාන්‍ය දෙයක් තමයි මේ වතුර වගේ එන එක. ඒක ඉෂු එකක් කරගන්න එපා. ඔය දිගටම මේක ෆ්‍රයි කරගන්න. එකම දේ තමයි ලීඩ් එකකින් වහන්න එපා. වැහුවොත් එimhe මේ වතුර වගේ එක වැඩි වෙනවා. එහෙම වුණොත් ඒක ෆ්‍රයි වෙනව නෙවෙයි, තැම්බෙන බලනවා. ඒක නිසා ෆ්‍රයි කරගන්න ඔයා ලීඩ් එකකින් වහන්නේ නැතුව. ඔයාලට මේ පේන වතුර ටික ලීඩ් එක ඕපන් තිබ්බට පස්සේ ටික ටික වාෂ් වෙලා අයින් වෙනවා. හරි, චිකන් එක ෆ්‍රයි වෙලා ඉවර වෙන කලින් මම ඉතිරි ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ප්‍රිපෙයාර් කරගන්න හදන්නේ. ඕනි වෙනවා මේකට තක්කාලි, එතකොට ලුණු, කැප්සිකම්. ලුණු මම ලොකු බ්ලොක්ස් විදියට තමයි කට් කරගන්නේ, චූටි චූටි කැලි නෙමෙයි. මම ලුණු ගෙඩි දෙකක් මේකට ලෑස්ති කරගන්නවා. තක්කාලි. තක්කාලි කපන්නේ එහෙමයි, චූටියට නෙවෙයි, ටිකක් ලොකු කෑලි කපා ගන්න ඕනේ. අපි මේක ඩෙවිල් චිකන් එකක් හදන නිසා තක්කාලිත් මම පොඩි පොඩි දෙකක් කපා ගත්තා. දැන් මලු මිරිස් ටික. මෙන්න මම කට් කරගත්ත ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. දැන් චිකන් එක ගොඩක් දුරට ෆ්‍රයි වෙලා තියෙන්නේ, හැබැයි තාම මදි. මේ වතුර වගේ ගතිය ගොඩක්ම අඩු වෙනකන් ඔමෙට ෆ්‍රයි කර ගන්න ඕනේ. දැන් මේක ගොඩක් දුරට ෆ්‍රයි වෙලා තියෙන්නේ, වතුර ගතිය ගොඩක් මඩු වෙලා ඔයිල් එක තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඔය චුටි කෑල්ලක් එලියට අරගෙන බලන්න. එතකොට ඔයාලට තේරෙනවා මේක ෆ්‍රයි වෙලා ඇතිද කියලා. දැන් මේක ෆ්‍රයි වෙලා ඇති හොඳටම. දැන් ගයිස් මේකේ තියෙන ඔයිල් ටික අපි අයින් කර ගන්න ඕනේ. දැන් මම මේකේ එක්සස් ඔයිල් එක අයින් කර ගන්නවා. ලුණු, එතකොට කැප්සිකම් ටික, තක්කාලි ටික ෆ්‍රයි වෙන්න ඕන තරම් ඔයිල් එක විතරක් ඉතුරු කරගෙන ඉදිරි ටික මම අයින් කරනවා. දැන් මම ලෑස්ති කරගත්ත කැප්සිකම් ටිකයි, ලුණු ටිකයි, එතකොට තක්කාලි ටික ඔකම දැන් මම මේකට දානවා. ඊපස්සේ හොඳට මික්ස් කරනවා ගයිස්. ඊපස්සේ ඔයා ටිකක් ඉන්න ඕනේ මේක ෆ්‍රයි වෙනකම්. දැන් මේක ලිඩ් එක වැහුවට කමක් නැහැ. දැන් අපිට ඕනේ මේකේ කැප්සිකම් ටිකයි ඒ දාපු ටික ඔක්කොම හොඳට තැම්බෙන්න. මම එක වහන ඕපන් කළා. තව චුට්ටක් මික්ස් කරගත්තා. ඒක චුට්ටු චුට්ටු ෆ්‍රයි වෙනවා. හරි, දැන් මේකේ තක්කාලියකෙම හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මම මේකට ඇඩ් කරගන්නවා පප්‍රිකා පවුඩර්.
පපිකා පවඩ එක මේක ස්පයිසි වෙනවා ගයිස්. ඒක නිසා ඔයගලන්ට ස්පයිසි කියන්නේ සැරට කන්න පුළුවන් ගානට දාගන්න. දැන් මේකේ පෙනුම ලස්සනයි. දැන් මම මේකට දාන්න යන්නේ ස්වීට් චිලි සෝස්. හොඳට මික්ස් කරගන්න. හොඳට ස්පයිසි ෆුඩ් කනවා නම් ඔයාලට අමු මිරිස් කැරිත් අමු මිරිස් කපලත් මේකට දාගන්න පුළුවන්. මම දාගන්නේ නැහැ. මට ගොඩක් කරගන්න බැහැ. හැබැයි මම කැරි මිරිස් චුට්ටක් දාගන්නවා. මං චුට්ටයි දාන්නේ මේකේ. හොඳ ඔබලන්ට ඇති තරම් දාගන්න. ගොඩක් සරුණක් කන්න බෑ. බේ ලීව්ස් මම ඩ්‍රයි එක පාවිච්චි කරන්නේ මේකට දාගන්න. ක්‍රෂ් කරනවා. මම බේ ලීව්ස් ක්‍රෂ් කරලා දැම්මම එකෙන් වෙනම සුවඳක් එනවා ඩිෂ් එකට. දැන් මේක මාරු සුවඳයි. ඔයගලන්ට ඕනේ නම් තව චුට්ටක් සෝස් දාගන්න. මම තව චුට්ටක් සෝස් දාගන්නවා. ඩන්! ඩන්! ඩෙවිල් චිකන් එක රෙඩි. දැන් මේක ලස්සන දැන් මේක ගෙදර කටියට දෙන්න. මම පරිපෙක්කුවත් හදනවා, තව පොඩි පොඩි ඩිෂස් ටිකක් හදනවා. හැබැයි මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පෙන්වන්න ફોકસ කරේ ක්වික් ඇන්ඩ් ඊසි චිකන් ඩෙවිල් රෙසිපි එක. ඩෙවිල් චිකන් රෙසිපි එක. මෙන්න තියෙනවා මම ප්‍රිපෙයා කරපු ඩෙවිල් චිකන් එක. දැන් මම මේක චුට්ටක් ට්‍රයි කරලා බලන්න යන්නේ හොඳයිද කියලා. රස බලන්න යන්නේ. Wow guys, it's delicious. Marmar hai. Ogollo me vidihata devil chicken ekak sure try karanna. Mega devil chicken hada gana tiyena one of the easiest recipes. ඉන්ග්‍රීඩියන්ට්ස් උත්තර ගොඩක් ඕනේ වෙන්නේ නැහැ. ගොඩ ගොඩ එක එක වැඩ කරන්න ඕනේ නැහැ. මාර ලෙසින් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ කොම්ප්ලෙක්ස් නැතුව හරිම ලේසි විදිහකට ඩෙවිල් චිකන් එකක් හදා ගන්න හැටි තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ විදිහට මේ ඩිෂ් එක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ඔයත් ගෙදරට හදලා දෙන්න. එයාලා හරි මාසාවෙන් කයි මට එක ෂුව. ඉතින් එහෙනම් මගේ බ්ලොග් එක කුකින් බ්ලොග් එක මෙතන ඉවර කරනවා. තව දවසක ඔයාලට තව රස රෙසිපි එකක් අරගෙන එන්නම්. මගේ චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න ඔයගලන්ට ගොඩක් තැන්කියු. මම ඔයාලට ගොඩක් ආදරෙයි. අමතක නොකර මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම මගේත් එක්ක ඉතුරු වෙන්න. එහෙනම් ගිහිල්ලා බයි. ලව් යු. Thanks for watching. මාව subscribe කරලා social media follow කරන්න.